සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ බ්ලෙන්ඩර් කප් එකක් අලුත් වැඩියා කරගන්නේ කොහොමද කියලා. මේ බ්ලෙන්ඩර් කප් එකේ සම්පූර්ණ වීල් එක කැරකෙනවා නිකන් ඉබේටම. ඒ කියන්නේ මොන හරි જાතියක් දාලා කොටනකොට කෙටෙන්නේ නැහැ මේක. වීල් එක කැරකෙනවා විතරයි වෙන්නේ. මේ උඩ වීල් එක නිකන් කැරකෙනවා. ඉතින් අපි බලමු මොකද්ද මේකට වෙලා තියෙන්නේ කියලා. මේක අපිට රිපෙයාර් කරගන්න පුළුවන්ද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මේක මට පේන විදිහට නම් මේකේ ඇක්සල් එක තමයි අනිවාර්යයෙන්ම ඩැමේජ් වෙලා තියෙන්නේ. මේකේ සාමාන්‍යයෙන් කොටුවට තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඇක්සල් එක කොටුවට තියෙන්නේ. එතකොට මේ තව්වත් කොටුවට තමයි සෙට් වෙන්න ඕන. මේකේ ඇක්සල් එක සම්පූර්ණ ගෙවිලා. සම්පූර්ණ ගෙවිච්ච නිසා තමයි එහෙම මේ නිකන් මේක ලොක් වෙන්නේ නැතුව මේ කී එකක් විදියට වැටෙන්න තියෙන ලොක් වෙන්නේ නැතුව මෙහෙම කැරකෙන්නේ. ඒකයි හේතුව. අපි මේකේ ඇක්සල් එක මාරු කරමු. මාරු කරලා මේ අලුත් ඇක්සල් එකක් දාමු. මේක තවත් එකක් තමයි ඔයා මේක උඩ පැත්ත කොහොම හරි ගලව ගත්ත කියලා මේක මේ ඇක්සල් එක මෙතන යටට ගන්න යන්න එපා. මෙහින් අදින්න යන්න එපා. මොකද මේකේ තියෙන බුෂ් එක කැපෙන්න පුළුවන්. ඒ බුෂ් එක කැපුණොත් ඔයාලට අලුත් බුෂ් එකක් ගහ ගන්නත් වෙනවා. මේක කරන්න තියෙන්නේ අඬුවක් ආධාරයෙන් මේක තද කරලා අල්ලගෙන යට වීල් එක අතින් කරකවල ගලවන්න. ටිකක් ඒක මේ තදට තියෙනවා. ඒක අතින් කරකැවුවම බුරුලි වෙලා එනවා. මේක ගලවන්නත් ඕන රෝන් ට්‍රේඩ්. ඒ කියන්නේ නොපිට. හරි අපි ගලව ගත්තා. අපි දැන් මේක ඇදලා බලමු මොකද්ද මේකට වෙලා තියෙන්නේ කියලා. සම්පූර්ණ මේක කැපිලා ගිහිල්ලා. ඒ කියන්නේ මේක මෙහෙම නිකන් කැරකෙනවා. මේකට මේ අපි ඇක්සල් එක දාමු. මේ ඇක්සල් එක කැපිච්ච නිසා තමයි මේකට හේතුව. මංගාව ඇක්සල් කිහිපයක් තියෙන වර්ග. මේකට හරියන ඇක්සල් එක අපි දිගානුව තමයි තීරණය කරගන්න ඕනේ. මේක මෙන්න මේ සයිස් එක හරියනවා. අපි ඒ පැකට් එක කඩලා බලමු. ඒකේ පේනවද ඔයාලට මේකේ මේ උඩ හරියටම කට්ට හතරක් විදියට මේක නට්ටයක් විදියට තියෙනවා. ඒ කියන්නේ මේ කට්ට හතරට තමයි මේ කරකවන ප්ලේට් එක බහින්නේ. මේකට කියන්නේ ග්‍රයින්ඩර් බ්ලේඩ් එක කියලා. මේක ඇක්සල් එකට මෙහෙම ලොක් කරන්න තමයි මේක තියෙන්නේ. ඒක දාලා ඉවර වෙලා මේක උඩ තියෙන නට් එකෙන් මේක තද කරගන්න ඕන. මේක රෝන් ට්‍රේඩ් තමයි තද කරන්න ඕන. නොපිට තද කරනකොට තමයි මේක තද වෙන්නේ. මෙන්න මේ විදියට. ඒක අඩුවක් ආධාරයෙන් තද කරගන්න. මෙහෙම හොඳට තද කරගත්තම බුරුල් වෙන්නේ නැහැ. දැන් හොඳට ශක්තිමත් එක තියෙනවා. අර ඉස්සෙල්ලා වගේ මෙහෙම වටේ කැරකෙන්නේ නැහැ. ඊළඟට අපි කරන්න ඕනේ මේක හයි කරද්දී අනිවාර්යයෙන්ම මෙන්න මේ මෙතන බුෂ් එකට ඔයිල් බින්දුවක් දාගන්න. මේක බුෂ් එක කැපිලා නම් මේ බුෂ් එකක් දාගන්න ඕන. මෙහෙම ඔයිල් බින්දුවක් දාලා හයි කරන්න තියෙන්නේ. මේකට ඔෂර් එකක් වැටෙනවා නම් වැඩිය හොඳයි. මම ගා ඔෂර් තියෙනවා. මම ඔෂර් එකක් දාන්නම්. රිපෙයාර් කරන කෙනෙක් වුණොත් අනිවාර්යයෙන් මේ ඔෂර් එහෙම ළඟ තියාගන්න. මේවා ගොඩක් වටිනවා. සමහරක් කප්වල ස්පේස් එන්න පුළුවන්. මේ ඇක්සල් එක දැම්මම මෙහෙම ඒකට අපි බැලන්ස් කරගන්න මේ ඔෂර් එකක් දාලා තමයි. මේ ඔෂර් එක දාලා මේ වීල් එක අල්ලන්න තියෙන්නේ. මේ වීල් එක තද කරන්න තියෙන රෝන් ට්‍රේඩ්. හොඳට ශක්තිමත් තද කරගත්තම හරි. තව කියන්න තියෙන්නේ රිපෙයාර් කරන කෙනෙකුට මෙන්න මේ වගේ ටූල් එකක් ඔයාලා හදාගන්න. එතකොට ඔයාලට හරි පහසුවෙන් කරගන්න පුළුවන් මේ වගේ වැඩක්.
මේක මේ මම හදාගත්තු එකක්. මේකෙදි කරන්න තියෙන්නේ මෙතෙන්ට අපි අත තුවාල වෙන්න නිසා මෙතෙන් රෙදි කෑල්ලක් වගේ තියලා අල්ලගෙන මම එහෙම නෙවෙයි ගැලුවේ දැන් නම් මේක දාලා මෙතෙන්ට අල්ලනකොට හරි ලේසියෙන් කප්පේ ගලව ගන්න පුළුවන්. මෙහෙම පොඩි ගැම්මක් දාපු ගමන් නිකම්ම ගලවන්න පුළුවන්. මේ කියන්නේ මෙන්න මේ විදියට කප් එකේම හරි ලේසියෙන් ගලවන්න පුළුවන්. කප් එක තද කරද්දී නම් ඒක එහෙම තද වෙනවා. ඒක එච්චර ප්‍රශ්නයක් නෙවෙයි. හරි මේක හොඳට කැරගෙනවා. මෙහෙම ප්ලේ එකක් නැහැ. දැන් ඉස්සෙල්ලා වගේ වාත විදිය වැඩ කරන්නයි. ඉතින් මේක ඔයාලට හරිම පහසුවෙන් කරගන්න පුළුවන්. වෙළඳ පොලේ තියෙනවා මේවට අවශ්‍ය උපකරණ. ඔයාලා ඒක හරියටම නිවැරදිව දැනගෙන ගිහිල්ලා ගන්න තියෙන්නේ. මේ ඇක්සල් වලින් කප් රිපෙයාර් කරන විදි තියෙනවා. මම ඒව ඔයාලට ඉදිරියේදී ගෙන එන්නම්. මට දැනට රිපෙයාර් එකකට ආවේ මේ කප් එක විතරයි. ඉතින් මේ තව දේවල් ඔයාලට කියලා දෙන්නත් තියෙනවා. මේකේ එක කප් වල බුෂ් ගහන්න, ඇක්සල් මාරු කරන්න, බ්ලේඩ් දාන්න. ඉතින් ඔයාලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. අලුත් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඔයාලට ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවාට. ඔයාලට ජය වේවා.